Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you a very practical sentence pattern. That is, how can I? අද දවසේ මම ඔබට උගන්වන ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාව තමයි how can I? මම කොහොමද? අපි සිංහලෙන් කතා කරන විට මෙන්න මෙහෙම අදහස් ප්‍රකාශ කරනවානේ. මම කොහොමද ඔයාට උදව් කරන්නේ? මම කොහොමද ඔයාව අමතක කරන්නේ? මම කොහොමද මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නේ? මම කොහොමද තනියම යන්නේ? මෙන්න මෙහෙම අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන විට අපි භාවිත කරන ඊටාම සරල ප්‍රායෝගික වාක්‍ය රටාව තමයි how can I? මේ වේගයෙන් කියනකොට how can I යනුවෙන් ප්‍රකාශ වෙන්නේ. How can I? How can I? How can I? හොඳයි. අපි වාක්‍ය කීපයක් නිර්මාණය කරලා බලමු. මම කොහොමද ඔයාට උදව් කරන්නේ? උදව් කරනවා help. මම කොහොමද ඔයාට උදව් කරන්නේ? How can I help you? How can I help you? මම කොහොමද ඔයාට උදව් කරන්නේ? මම කොහොමද ඔයාව අමතක කරන්නේ? අමතක කරනවා forget. How can I forget you? How can I forget you? ඔබ හොඳින් මේ වාක්‍ය රටාව කටට හුරු කරගත යුතු වෙනවා. අන්න එවිට ඔබට ප්‍රායෝගික කතනයේදී નિરાයාසයෙන්ම මේ වාක්‍ය රටාව භාවිත කිරීමේ හැකියාව ඔබට ලැබෙනවා. හොඳයි. අපි තව උදාහරණයකට යමු. මම කොහොමද මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නේ? මුහුණ දෙනවා face මේ ප්‍රශ්නය this problem. How can I face this problem? How can I face this problem? මම කොහොමද මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නේ? මම කොහොමද තනියම යන්නේ? මම කොහොමද තනියම යන්නේ? තනියම alone යනවා go. මම කොහොමද තනියම යන්නේ? How can I go alone? How can I go alone? මම කොහොමද තනියම යන්නේ? මම කොහොමද ඒක විශ්වාස කරන්නේ? අපි එහෙම කියනවනේ නේද? මම කොහොමද ඒක විශ්වාස කරන්නේ? විශ්වාස කරනවා believe. ඒක කියන්න අපි it භාවිත කරනවා. How can I believe it? ඊටාම සරලයි, ඊටාම ප්‍රායෝගිකයි. ඔබ හොඳින් පුරුදු පුහුණු විය යුතුයි. How can I believe it? මම කොහොමද ඒක විශ්වාස කරන්නේ? මම කොහොමද මගේ අදහස වෙනස් කරන්නේ? වෙනස් කරනවා change. මගේ අදහස my idea. How can I change my idea? How can I change my idea? මම කොහොමද මගේ අදහස වෙනස් කරන්නේ? මම කොහොමද ඔයා නැතුව ජීවත් වෙන්නේ? මම කොහොමද ඔයා නැතුව ජීවත් වෙන්නේ? How can I live without you? live ජීවත් වෙනවා. ඔයා නැතිව without you. How can I live without you? මම කොහොමද ඔයා නැතිව ජීවත් වෙන්නේ? ඉතින් මේ වාක්‍ය රටාව ඊටාම හොඳින් ඔබ ප්‍රැක්ටිස් කරන්න, ඊටාම හොඳින් මතක තියාගෙන ප්‍රායෝගික කතනයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. එහෙනම් අපි තවත් වාක්‍ය රටාවකින් හෝ grammar lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.